හෙලෝ යාළුවනේ විශ්ව ටිප්ස් YouTube channel එකට ඔයාව සාදරයෙන් කියලා පිළිගන්නවා. මම අද කියලා දෙන්නේ කොහොමද ලේසියෙන්ම ඔයාගේ සැරසිලි වැඩවලට ධර්ම චක්‍රයක් කපා ගන්න කියලා. හරි එහෙනම් යාළුවනේ කොලයක් අතුරක් අරන් ලෑස්ති වෙන මේ විදිහට වීඩියෝ එකේ විදිහට ස්ටෙප් ටික හරියටම කරන්න. එතකොට ඔයාලට ලේසියෙන්ම ධර්ම චක්‍රයක් කපා ගන්න පුළුවන් මේ විදිහට. හරි ඊට පස්සේ යාළුවනේ මේ විදිහට උඩ කොටස වැඩි කොටස කපලා ඉවත් කරන්න ඕනි. අපි මේ විදිහට කපලා ඉවත් කරමු. හරි ඊට පස්සේ මේ විදිහට පෑනක් කරන් සලකුණු කරගන්න අපි කපලා ඉවත් කරන්න ඕනි කොටස් මොනවද කියලා මේ කතිර දාලා තියෙන කොටස් ඔයා කපලා ඉවත් කරන්න ඕනේ මෙතනදී.